විශ්වාසයත් අවිශ්වාසයත් අතර සිදු කළ නිර්මාණයක වෑයමකි. මේ සිද්ධිය සිද්ධ වෙන්නේ 2014 වර්ෂයේදී. අපේ යාළුවෙක්ගේ තාත්තා කෙනෙක් නැති වුණා. ගාල්ලේ. හැබැයි ගාල්ලේ කිව්වට ගාල්ලේ ඉඳන් කිලෝමීටර් 20ක් 30ක් ඇතුළට යන්න ඕනේ. මාපලගම පාරේ. ඉතින් මමයි මගේ යාළුවා සමනුයි මලගෙදර යන්න සෙට් වෙලා හිටියේ. අපි දවස් 3ක් විතර නැවතිලා උදව් කරන්නත් එක්කම තමයි යන්නේ. කොහොම හරි හවස යන්න සෙට් වෙලා හිටියත් සමන්ට වෙන වැඩ වගේක් කරන නිසා අපිට හවස යන්න උනේ නෑ. අපි කොහොම වුණත් ගෙදරින් පිටත් වෙනකොට රෑ 8:30ට විතර ඇති. අපි බස් එකේ තමයි මලගෙදර යන්න පිටත් උනේ. අපේ ගෙදර ළඟ ඉඳලා ගාල්ලට කිලෝමීටර් 28ක් තියෙනවා. රෑ වුණා කියලා බස් ප්‍රශ්නයක් නෑ. මොකද ඉතින් නිතරම කොළඹ ඉඳන් කතරගම මාතර බස් තියෙන නිසා ඒක ලොකු ගැටලුවක් වුණේ නෑ. හැබැයි ගාල්ලේ ඉඳන් මාපලගමට රෑ බස් එක තියෙන්නේ රෑ 10:30ට. ඒක අල්ලගන්න බලාගෙන තමයි යන්නේ. කොහොම හරි අපි ගෙදර ඉඳලා පැයක් වගේ යනකොට ගාල්ලේ ටවුන් එකකින් බැස්සා. බෑලා යාළුවට කෝල් එකක් දුන්නා අපි අන්තිම බස් එකේ ඉන්නේ කියලා. යාළුවා කිව්වා හන්දියෙන් බෑලා කෝල් එකක් දෙන්න. හන්දියට එන්නම් අපි දෙන්නා ගන්න කියලා. ඒත් ඉතින් අපි දෙන්නෙක් ඉන්න හින්දා පයින් යන කෙච්චර ගාණක් නෑ කියලා අපි කිව්වා එන්න ඕනේ අපි එන්නම් කියලා. කොහොම හරි මොන කර්මයකට මන්ද එදා බස් එක ගාල්ලෙන් එද්දි රෑ 11ට විතර ඇති. කොහොම හරි ඉතින් අපි ඒ කියපු හන්දියෙන් බෑලා රෑ 12:30ට වගේ යාළුවලේ මලගෙදරට යන්න පිටත් උනේ. පාරෙත් කවුරුවත් නෑ. ඉතින් බස් එකෙන් බැහැලා ඒ හන්දියේ අපි කිලෝමීටර් 4ක් විතර ඇතුළට යන්න ඕනේ. දෙන්නෙක් ඉඳපින්ද එච්චර ගාණක් නෑ. බයකුත් නෑ කයියක් ගහ යන්න පුළුවන් කියලා අපි ඉතින් හන්දියෙන් බැහැලා යන්න පිටත් වුණා. මේ පාරේ කිලෝමීටර් 1.5ක් විතර යනකම් ගෙවල් නෑ. ටිකක් කුප්ත පාරක්. ලයිට් එකක්වත් නෑ. හදිස්සියෙන් තැනක තමයි ලයිට් කනුවක ලයිට් එකක් දාලා තියෙන්නේ. ඉතින් සමහරවිට කයිය පුද්දාගෙන පාරේ හැමෙන් ඉස්සරහට ඇවිදගෙන යනවා. කොහොම යනකොට අපිට මීටර් 50ක් විතර ඉස්සරහින් තව ගෑනු කෙනෙක් මලගෙවල් පැත්තට යනවා දැක්කා. සමනෝමයි බයනට වැඩිය කුතුහලයක් ඇති වුණේ. මේ මාර 12ට විතර ගෑනු කෙනෙක් තනියම පයින් මලගෙවල් පැත්තට යන්නේ. එච්චර ගාණක් ගත්තේ නෑ ඉතින්. මල ගෙදරට යනවා කියලා සුදු පාටින් එනන් ගිය බින්ද අපිත් හිතුවේ. සමන ඉතින් ගෑන් ළමයෙක් දැක්කට පස්සේ පොඩ්ඩක් ටෝක් පාරක් දාන පොරක්. කොහොම හරි සමන මේ කෙල්ල දැක්කට පස්සේ පොඩියට විසිල් පාරක් ගැහුවා. ඒත් ගෑනු කෙනා නිකන්වත් හැල බැලුවේ නෑ. කිසිම ගාණක් නැතුව ඒ පාඩුව ඉස්සරහට ඇවිදගෙන යනවා. මං ඉතින් සමනට බැන්නා. මොකද නොදන්න පැත්තක ඇවිල්ලා ඕන දේවල් කරලා නිකන් ප්‍රශ්න දාගන්න ඕනේ නෑනේ. ඒ නිසා මං සමනට කිව්වා සද්ද නොකර පාඩුවේ අපි යන ගමන යමු කියලා. මං ඉතින් එහෙම කිව්වට පස්සේ සමන මුකුත් කරන්නවත් කියන්නවත් ගියේ නෑ. කොහොම හරි ඉතින් අපි ගෑනු කෙනාව පාස් කරනකොට තමයි දැක්කේ ඒ අසල තිබිච්ච ලයිට් කනවක ලයිට් එළියට ලාවට වගේ ඒ මූණ ටිකක් සුදු මෙලි. එච්චර ලොකුවට වයස පාටකුත් නෑ. මං හිතන්නේ අවුරුදු 29ක් 30ක් වගේ ඇති. ඔන්න ඉතින් ඒක දැක්කට පස්සේ සමනට ආයෙමත් අර පරණ පුරුද්ද මතුවුණා. අක්කා කොහෙද මේ රෑ වෙලා යන්නේ? පළවෙනි පාට ඔන්නේ ගෑනු කෙනා කතා කරා. මං මේ ගෙදර යනවා මල්ලි. රෑ වැඩ කරලා එන්න ටිකක් අද පරක් වුණා. ඉතින් අක්කේ තනියම මේ වගේ වෙලාවක මෙහෙම යන්නේ බය නැද්ද? තනියම යන්නේ නැතුව ගෙදර කාට හරි කෝල් එකක් දීලා ගෙන්න ගන්න එපා. ගෙදරින් එන්න කෙනෙක් නෑ මල්ලි. මට දැන් ඕක ගාණක් නෑ. මම හැමදාම මේ පාරේ තනියම යන්නේ මල්ලි. කොහොම හරි රබර් වත්ත මැදින් දුවගෙන ආව බල්ලෙක් පාරායින් ඉඳන්
මේ ගෑනු කෙනාට බොරනවා ඉවරයක් නෑ. මල්ලිලා කොහෙද මේ රෑ යන්නේ? අපි මේ යාළුවෙක්ගේ තාත්තා කෙනෙක් නැති වෙලා එහෙම මල ගෙදර යන ගම. කොහොම හරි ඉතින් අපි තුන්දෙනා කතා කර මීටර් 500ක් විතර ඉස්සරහට ආවා. කොහොමුණත් දැන් සමනට මාර හැපි. අක්කත් එක්ක කයියකුත් ගහගෙන ඉස්සරහට යන්න නිසා. කොහොම හරි ඒ ගෑනු කෙනා ගියේ පාරේ වම් පැත්තෙන්. අපි ගියේ පාරේ දකුණු පැත්තෙන්. එච්චර ලොකු පාරක් නෙමෙයි. සාමාන්‍යයෙන් ඉතින් වීල් එකක් කාර් එකක් වගේ යන්න පුළුවන් සයිස් එකේ පාරක්. සමනයි මමයි එක ළඟ වගේ ගියේ. එක පාටම සමන කතා කරන එක නවත්තලා මගේ අතින් ඇද්දා. හසිතයෝ බලපං ඒකී බෙල්ල දිහා. මම එක පාටම සමන්ගේ මූණ දිහා බැලුවා. සමන්ගේ මූණ අමුතු වෙලා බය වෙලා වගේ. සමන පෙන්නුවාමයි දැක්කේ මටත් උන් හිටි තැන් අමතක වුණා. ඒ ගෑනු කෙනාගේ බෙල්ලෙන් රතු පාට ලේ බේරෙනවා. සමනයි මායි එක පාටම පස්සවත් බලන්න නැතුව දුවන්න පටන් ගත්තා. මේ ගෑනු කෙනා පාස් කරගෙන දුවනවත් එක්කම මට නිකමට වගේ ඒ ගෑනු කෙනාගේ මූණ දිහා බැලුණා. විශ්වාස කරගන්නත් බෑ. ඒ අපි කලින් දැකපු මූණ නෙමෙයි. ඇස් දෙක බාගෙට උඩ ගිහිල්ලා අමුතු පෙනුමක් තිබුණේ. භයානක පෙනුමක්. කොහොම හරි ඇඟේ තියෙන පුළුවන් තරම් අයගේ දාලා දෙන්නම දුවන්න පටන් ගත්තා. කොහොම හරි රබර් කැලේ ඉවර වෙලා ලයිට් එකක් පේන මාන්ටරකම් අපි දෙන්න පස්සවත් බලන්න නැතුව දිව්වා. අපි තින් දුවලා ගිහිල්ලා ලයිට් එළියක් තියෙන තැනක නතර වුණා. නතර වෙලා පිටිපස්සේ හැරිලා බැලුවා. ඒ ගෑනු කෙනා පස්සෙන් එනවාද කියලා. පිටිපස්සේ බැලුවට පස්සේ තමයි පොඩ්ඩක් හරි හිතට සැනසීමක් ආවේ. ඒ ගෑනු කෙනා පේන්නවත් නැහැ. අපි දෙන්නම් පිටිපස්ස බලාගෙන මම කිව්ව සමනට අපි පුදුම බේරිල්ලක් බේරුනේ බං. එහෙනම් මිනිස්සෙක් වෙන්න බෑ කියලා. ඉතින් එහෙම කියලා අපි දෙන්න ආයි යන්න ඉස්සරහා බලනකොටම තමයි දැක්කේ මල්ලිලයි බය වෙලා වගේ දුවන්නේ. එහෙම කියලා කවුද ගෑනු කෙනෙක් කතා කරනවා ඇහුණා. ඕ ඒ අර ගෑණිගේ කටහඬ. හැබැයි කිසිම කෙනෙක් පේන්නේ නැහැ. එදා තමයි මගේ ජීවිතේ බය කියන දේ උපරිමයටම දැනුනේ මට. සමන ඉතිබිසෝ ගාතාව වරද්ද කියනවා. අපි දෙන්නම හොඳටම බය වෙලා. මට කතා කරගන්නත් බෑ. කතා කරාට වචන එළියට එන්නේ. ඒ තරම් මම බය වෙලා. මම හිත හයිය කරගෙන සමනගේ අතිනුත් අල්ලගෙන දුවන්න හදනකොටම සමනගේ අනිත් අතින් අර ගෑනු කෙනා එකපාරටම ඇද්දා. මම පිටිපස්සේ හැරිලා බලනකොට සමනගේ අතින් මේ ගෑනු කෙනා අල්ලගෙන සමන්ගේ අත මගේ අතින් එකපාරටම තෑරුණා. සමන් එතනම බිම වැටුණා. සමන්ගේ ඔළුව ඒ ළඟ තිබිච්ච ගලක වදිනවා මම දැක්කා. සමන්ට සිහිය නැති වුණා. මටත් දැන් කර කියා ගන්න දෙයක් නැහැ. ඒ වෙලේ තමයි මං අර ගෑනු කෙනාගේ මූණ හරියටම දැක්කේ. ඇස් දෙක රතු පාටයි. මූණ දිහා බලන්න බෑ. කටින් දේ වැක්කිරනවා. මූණ නිකන් එම්බාම් කරපු මිනිස්සෙක්ගේ වගේ. සුදු මැලි වෙලා මට එකපාරටම හිතුණා අපි ජීවත් වෙන අන්තිම තප්පරේ මේ තමයි කියලා. මට දුවන්න උවමනාවක් තිබ්බත් සමන මෙතන දාලා දුවන්න තරම් මට හයියක් තිබ්බේ නැහැ. මට දුවා ගන්නවත් සමන නැගිට ගන්නවත් ඇඟේ පණ නැහැ. මගේ කකුල් දෙක පණ නැති වෙලා සමන් ඉන්න තැනම මමත් වැටුණා. දැන් කර කියා ගන්න දෙයක් නැහැ.
මමත් ඉතිබීසෝ ගාතාව කියන ගමන් එහෙම සමන්නින තැනින් ඇස් දෙක පියාගත්තා. ඇස් දෙක පියාගෙන කොච්චර වෙලා ගියාද කියන්න මම දන්නේ. මට ඇහෙනවා පිරිමි කෙනෙක් කතා කරනවා මගේ නම කියලා. මම හිමීට ඇස්සරලා බැලුවා. දෙයියනේ, ඒ අපේ යාළුවා. යාළුවා ඇවිල්ලා අපි එන්න පරක්කු නිසා බයික් එකකුත් අරගෙන. මොකද බං ඔතන දිගෑල්ලා ඉන්නේ? මොකද උනේ බං? සමන මොකද මේ වැටලා? මොකද උනේ කියහන්කෝ? මම යාළුවට පැහැදිලි කරලා කිව්වා මෙහෙම ගෑනු කෙනෙක් අපිට හම්බුණා කියලා. මොන ගෑනු කෙනෙක්ද බං? මං අර ඈත තියලම දැක්කලා ඉට්ටෙලියට. සමන මෙතන වැටලා. උඹත් වැටිලා. මං බය වුණා හොඳටම මොකක් හරි කරදරයක් වෙලාද කියලා. යාළුවා සමන ගැන කියනකොට තමයි මට සමන් මතක් වුණේ. මට උන් හිතෙනත් අමතක වෙලා හිටියේ. මං ටක් ගාලා අනිත් පැත්ත ඇවිල්ලා සමනට කතා කරා. සමන ඒත් සිහිය නැහැ. කොහොම හරි ඒ වෙලාවේ ලාවට වැහිපදක් ගියා. වැහිපදක් යනකොට සමන්ට සිහිය ආවා. මෝන්ට වතුර වැටෙද්දි සමනගේ අත හොඳටම තුවාල වෙලා සමනගේ අතින් ලේනවා. සමන්ගේ අත පුරාම නියපොතු පාරවල්. හරියට කැලෑ සතෙක් නිකන් හෝරපුවා වගේ. අත දිගටම නියපොතු පාරවල්. ඉතින් සමනත් නැගිට්ටවන ගමන් මම යාළුවට වෙච්ච සම්පූර්ණ විස්තරය කිව්වා. හැබැයි යාළුවගේ විදියට යාළුවා මීටත් ඇවිල්ලා මේ පාරේ ඕන තරම් ගිහිල්ලා තියෙනවා. එයාට ඒ වගේ කිසිම දෙයක් වෙලා නැහැ. ඒත් අපිට මෙහෙම දෙයක් වුණේ මොකද කියලා ලොකු කුතුහලයක් තිබ්බේ. ඉතින් මලගෙදරට ගිහිල්ලා මලගෙදර වැඩක් කළා. පස්සේ තමයි මට කල්පනා වුණේ මා යාළුවා එදා හරක් මස් වගේක් ගෙදර හදලා තිබිලා හරක් මස් කාලා ආවේ. ඒ මස් කාලා ආපු නිසා තමයි මේ සිද්ධිය වුණේ කියලා මට පස්සේ තමයි මතක් වුණේ.